සත්වරාවය සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුව ඉදිරිපත් කරයි. සෑම සිකුරාදාවකම මේ වෙලාවට ප්‍රචාරය වන සත්වරාවය වැඩසටහනින් සත්ව පාලනයේ නිරත හා ඒ පිළිබඳව උනන්දුවක් දක්වන සැමට ඉතා ප්‍රයෝජනවත් තොරතුරු ගෙන එන්නට අපි බලාපොරොත්තු වෙනවා. වැඩසටහන අවසානයේ අපි අසන පහසු පැනයට පිළිතුරු ඒවා ඔබට තෑගි දිනා ගන්නටත් පුළුවන්. කුකුලන් නැති කිරීම මේ වන විට ඉතා ජනප්‍රිය ව්‍යාපාරයක්. ඒට ප්‍රධාන වශයෙන් බලපාන්නේ ඒ සඳහා ඇති පහසුකම් හා සේවා ලබා ගැනීම බව පෙනී ගොස් තිබෙනවා. ඒ විතරක් නෙවෙයි, බිත්තර හා කුකුල් මස් සඳහා හොඳ වෙළඳපොළක් නිර්මාණය වී තිබීමත් මේ සඳහා විශාල පිටිවහලක් වී තිබෙනවා. කෙසේ වෙතත් ඔබ කුකුළු පාලනයට අලුතින් පිවිසෙන කෙනෙක් නම් ඔබ දැනගත යුතු කරුණු රැසක් තිබෙනවා. ඒ නිසා අද අපි ඒ ගැන කතා කරමු. ඒ ගැන කතා කරන්න අද අපි හමු වුණේ තලවකැලේ රජයේ පශු වෛද්‍ය කාර්යාලයේ පශු වෛද්‍ය නිලධාරී වෛද්‍ය ලහිරු වැලිපිටිය මහතායි. වෛද්‍යතුමනි, කුකුළු පාලනය පටන් ගන්න කෙනෙක් දැනගන්න ඕනේ කරුණු මොනවද? අලුතෙන්ම කුකුල් පාලනයට එන්න ගොවි මහතෙක් අපේ පෞගිය තියෙන අත්දැකීම් අනුව අපිට තේරුම් ගන්න ඕන එකක් තමයි එයාට ධනාත්මක චින්තනයක් තියෙන්න ඕන මේක කරන්න පුළුවන් කියන එක. මොකද අපි දැකලා තියෙනවා සමහර ගොවීන් අපි ගාවට එනවා මේක කරන්න පුළුවන් කියන හැඟීමෙන් එනවා. හැබැයි ඇවිල්ලා ටික දවසක් යනකොට සතෙක් දෙන්නෙක් මැරෙනකොට එහෙම නැත්නම් බිත්තර ප්‍රමාණය මොකද අඩුවක් වෙනකොට දවසක් දෙයක් එයාට පාඩු වෙනකොට එයා ඒක කලකිරීමක් ඇති වෙනවා. එපා වීමක් වෙනවා. ඉතින් එහෙම වුණාට පස්සේ එයා ඒක සම්පූර්ණයෙන්ම ඒ ශේත්‍රයෙන් අයින් වෙන්න තමයි හදන්නේ. ඉතින් එහෙම බෑ. ඒ එන ගොවියෙක් Tamanda මේක කරන්න පුළුවන් කියන චින්තනයක් ඇතුව එන එක තමයි මම දකින්නේ පළවෙනි කාරණේ විදියට. අනික තමයි කුකුල් පාලනය එන්න කලින් ඒ ගැන මූලික දැනීමක් ඇතුව වෙනවා නම් වඩාත් හොඳයි. දැන් අපි දකිනවා පෞගිය කාලේ අපි ගාවට එන්නේ ඒ ගොවි මහත්තයා කුකුල් කූඩුව හදලා ඉවරලා. හැබැයි කුකුල් කූඩුව හදලා ඉවරනකොට එයා දන්නේ ඒ දිශා නැති. එයා දන්නේ ඒක දිගපල්. එතකොට එයාට ගන්න පුළුවන් ලාභය එතනින් අඩු වෙලා. ඒ නිසා එයා කුකුල් පාලනට එන්න හිතන් ඉන්නවනම් ඒ එන්න ඕන මූලික දැනීමත් අරන් මුකුත්ම පටන් නොගෙන. ඔය කරුණු දැනගෙන කෙනෙක් කුකුල් පාලනය ආරම්භ බලාපොරොත්තු වෙනවා නම් ආරම්භ කරන්න ඕනේ කොහොමද? මූලිකවම තියෙන ඕන එක තමයි අදාළ භූමිය තෝරා ගැනීම. මොකද භූමිය හරි විදියට තෝරාගත්තේ නැත්නම් අපි ඊට පස්සේ කොච්චර මුදලක් වැය කරත් හොඳ කුකුල් පැටව ගෙන හොඳ ආරක කුකුල් පැටව ගෙනාවට හොඳ ආරක ආහාර දුන්නත් හොඳ ආරක ඖෂධ වර්ග දුන්නත් වැඩක් වෙන්නේ නැහැ. හොඳ වාතාශ්‍රයක් තියෙන්න ඕන. ඒ වගේම තමයි ඉරේලිය හොඳට වැටෙන්න ඕන කියන එක. අනික තමයි අපි භූමියේ දික්කක්ෂය ගත්තට පස්සේ කූඩුවේ දිගාක්ෂය හදන්නේ බටහිරට සහ නැගෙනහිරට අක්ෂගත වෙන විදියට. ඒ වගේම තමයි වාතාශ්‍රය කියන එක. සමහර පිහිටීම් අනුව අපි හදන කුකුල් කූඩුව බෑවුමක් ඇතුලේ. එතකොට වාතාශ්‍රය හොඳින් ලැබෙන්නේ නැහැ. ඒ වුණාම තෙතමනේ වැඩි වෙනවා. ඇතුලේ තියෙන ඇමෝනියා කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩි වෙලා සත්තු මැරෙන්න පුළුවන්. ඒව නැත්නම් වර්ධනය අඩු වෙන්න පුළුවන්. ඒව නැත්නම් බිත්තර නිෂ්පාදනය අඩු වෙන්න පුළුවන්. ඒ නිසා ඒ වාතාශ්‍රය හොඳට ලැබෙන විදියට තමයි අපි මේ කූඩුව හදන්න ඕන. දැන් මේ සඳහා කුකුල් කූඩු කොහොමද හදන්න ඕනේ? බිත්තර නිෂ්පාදනය ඇති කරන සත්තුන්ට සත්තු 100ක් හදනවා නම් එයාට වර්ග 250යි. අපි සාමාන්‍යයෙන් පළල අඩි 25යි තමයි උපරිමයට. එතනින් එහා තියන්න එපා කියලා කියන්නේ. ඒක 10ත් 25 අතර. ඒතකොට තමයි ඒකට හොඳ වාතාශ්‍රයක් ඇතුළට ලැබෙන්නේ. බිත්ති අපි උස්සන්නේ අඩි 2ක් උසට විතරයි. ඉතින් පස්සේ අපි දැල් කම්බි තමයි ගහන්නේ. එතකොට වහලට ඇස්බෙස්ටස් ෂීට් හෝ GI ෂීට් පාවිච්චි කරගන්න පුළුවන්. වේලි කලාපය ගත්තට පස්සේ ෂීට් පාවිච්චි කරම එච්චරම හොඳ නැහැ. මොකද ඇතුළට වැඩි උෂ්ණත්වයක් එනවා. සත්තුන්ට ඒක දරා ගැනීමට අපහසුයි. ඒ වුණු සත්තුන්ට බිත්තර නිෂ්පාදනය අඩුවීමක්, සත්තු මැරෙන්නපත් වීමක් වෙනවා. කුකුල් පාලනයට පිවිසි කෙනෙක් ඒ සතුන් පෝෂණය කරන්න ඕනේ කොහොමද? සතුන්ගේ වයසත් එක්ක කෑම වර්ග 3ක් දෙනවා. දින 1 සිට මාස 2 දක්වා අපි දෙන්නේ ස්ටාර්ටර් කියන කෑම එක. ඒක ක්‍රම්බල් ආකාරයෙන් දෙන්නේ. ඒ ක්‍රම්බල් කියන්නේ ඒක කුඩුත් නැති, කැටත් නැති අතරමැදි ගාල් වර්ගයක්. ඊට පස්සේ අපි මාස 2 සිට මාස 4මාර දක්වා අපි දෙනවා ග්‍රෝවර් කියන කෑම එක. ඊට මාස 4මාරෙන් පස්සේ අපි තමයි යන්නේ ලේ කෑම එකට, බිත්තර දමන කෑම එකට. ඊට අමතරව අපි කුකුල් පැටව ටික තමන්ගේ ගොවිපළට ගෙනාවට පස්සේ පළවෙනි දවස් ටික කොහොමද හදන්නේ කියන එක. මොකද ඇත්තටම පළවෙනි සතියේ කුකුල් පැටව ටික හොඳින් හදාගත්තේ නැත්නම් අපිට පස්සේ කාලේ කොච්චර හොඳ කෑම දුන්නත්, කොච්චර හොඳ බෙහෙත් වර්ග දුන්නත් අපිට හොඳ අස්වැන්නක් ලබා ගන්න හම්බෙන්නේ නැහැ. අර මුල් සතියේ සති දෙකේ
හොඳට හදාගත්තේ නැත්නම් අපිට තේරෙන්නේ තමයි පළවෙනි දවසේ එක සතෙකුට කෑම ග්‍රෑම් 10ක් වගේ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. අපි සත්තු 100ක් හදනවා නම් එක දවසට කෑම කිලෝ 1ක් අවශ්‍ය වෙනවා. ඉතින් මේක අපිට පුළුවන් කොටස් 6කට වය කරලා පැය 4කට වතාවක් වගේ කෑම ටික අර කිලෝ එක දාගන්න එක. එකපාරට කෑම ටික දාපුවම ඒකේ අර සුවඳ නැති වෙනවා. ඒක සත්තු කණ එක අඩු වෙනවා. අර ටිකින් ටික දාපුවම සත්තු කනවා. කෑම කෑවොත් තමයි ආහාර මාර්ග පද්ධතිය ක්‍රමානුකූලව හැදෙන්නේ. අදාළ ශෛල ටික හැදෙන්නේ, අදාළ එන්සයිම් හැදෙන්නේ, අදාළ හෝමෝන් ටික හැදෙන්නේ. ඒ ටික මුල් කාලෙම හදාගත්තොත් තමයි අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ පස්සේ කාලෙක සතු හොඳ සෞඛ්‍ය සම්පන්න සතු ටිකක් අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. වැඩනවතියේදී සතුන්ගේ පෝෂණය ගැන කටයුතු කරන්න ඕනේ කොහොමද? මාස 2 සිට මාස 4 මාර වය කාලය අපි කියන්නේ වර්ධනය වෙන අවධිය growing period එක කියලා කියනවා. ඒ කාලේ අපි දෙන්නේ grower mash කියන එක. කෑම එක දෙන්නේ. ඒ වගේම තමයි මේ කාලේ විශේෂත්වය තමයි තමන්ගේ ගොවිපලේ සමහර සත්තු නිසියාකාරව හැදෙන්න පුළුවන්. සමහර සත්තු නිසියාකාරව නොහැදී ඉන්න පුළුවන්. ඒ නිසා ගොවි මහතුරු කරන්න ඕන දෙයක් තමයි සති 2කට වතාවක්වත් අඩුම ගානේ තමන්ගේ ඉන්න සත්තු ටික මැනලා බර අණුව කොහොමද සත්තුන්ගේ වර්ධනය හොඳයිද වර්ධනය අඩුයිද කියන එක බලා ගන්න එක. එතකොට අපිට පුළුවන් මාස 3 වාගෙනකොට සත්තුන්ගේ වර්ධනය අඩු වෙලා තියෙන සත්තු ටික වෙනම තෝරාගෙන ඒ කට්ටියට වැඩි රැකවරණයක් දීලා හොඳ ආහාර වේලක් දීලා අනිත් සත්තුන්ගේ මට්ටමට මේ සත්තුන්ගේ බරත් අරන් මාස 4 මාර වෙනකොට හැමෝගෙම ඒකාකාරී බරක් හදාගන්න එක තමයි අපි මේ growing period එකේදී කරගන්න වෙන්නේ. මොකද එහෙම කරගත්තොත් තමයි බිත්තර 90 95ට යන්න පුළුවන් වෙන්නේ. කුඩා කාලයේදී කුකුළු පැටවුන්ට උණුසුම ලබා දෙන්න ඕනේ කොහොමද? මේගොල්ලෝ මව් සත්තුන්ගෙන් පිට තමයි හැදෙන්නේ. මේගොල්ලෝ රක්කන්නේ අපි වෙනම තියෙන හැචරි තුල. ඒ හන්දා මේගොල්ලෝ නිතරම ඉන්නේ කෘත්‍රිම පරිසරයක. ඉතින් ආවට පස්සෙත් අපි ඒ උෂ්ණත්වය ලබා දිය යුතුයි. තමන්ගේ ගොවිපළට ආවට පස්සේ සෙල්සියස් අංශක 33ක 32ක වගේ උෂ්ණත්වයක් මුල් දිනේ දෙන්න ඕනේ කියලා. දවස් 3ක් යනකොට සෙල්සියස් අංශ 32කට ගේන්න පුළුවන්. තව දවස් 3ක් යනකොට ඒක 31කට ගේන්න පුළුවන්. ඒ වගේ ටිකින් ටික අඩු කරගෙන ගිහිලා අදාළ පරිසර උෂ්ණත්වයට ආවම අපිට ඒ උෂ්ණත්වය දීම නතර කරන්න පුළුවන්. ඒක අපි ලබා දෙන ක්‍රම කිහිපයක් තියෙනවා. ඇත්තටම දැන් ගොඩාක් ප්‍රචලිත වෙලා තියෙන්නේ ගෑස් බ්‍රූඩර් කියන එක. ගෑස් වලින් තමයි මේ උෂ්ණත්වය ලබා දෙන්නේ. ඊට අමතරව අපිට දෙන්න පුළුවන් මේක බල්බ් වලින්. මේ වගේ අපිට දවස් 10ක් දවස් 15ක් වගේ ප්‍රමාණයක් මේ උෂ්ණත්වය ලබා දෙන්න වෙනවා. මුල් දවස්වල අපිට පැය 24ම වගේ මේ උෂ්ණත්වය ලබා දෙන්න වෙනවා මුල් දවස් 2-3. පස්සේ කාලේ අපිට පුළුවන් හවස් වෙලා සීතල වෙනකොට මේ උෂ්ණත්වය ලබා දෙන්න. දවල් කාලේ අදාළ උෂ්ණත්වය ලබා දෙන්න ප්‍රවේවය අයින් කරලා රැය වෙනකොට ඒක ලබා දෙන්න පුළුවන්. වර්ධනයත් සමගම ඒ සතුන් වෙනත් කූඩු වලට මාරු කරන්න අවශ්‍ය වෙනවද? බ්‍රූඩින් කාලේ අපි තියන්නේ එක බ්‍රූඩරේ කියන එක ඇතුලේ. හැබැයි ඒකෙන් පස්සේ අපි අර වර්ධනයේ අවදීද අපි ඒක අරන් එනවා වෙනම කූඩුවකට growing cage එකට කූඩුවට. හැබැයි මේක එහෙම කූඩු 3ක් සාමාන්‍යයෙන් තියෙන ඕනේ කියලා මේ විදිහට කූඩු 3ක්. හැබැයි ගොවි මහතුන් එහෙම කූඩු 3ක්ම හදා ගන්න අවශ්‍යතාවයක් නැහැ. තමන්ගේ කූඩුවම ටිකෙන් ටික කූඩුවේ ඉඩ දිදී ඒක ලොකු කරගන්න පුළුවන්. දැන් කුකුළු පාලනයේදී ඒ සතුන්ට රෝග මර්ධන එන්නත් හා පණු බෙහෙත් ලබා දෙන්නේ කොහොමද? මාස එකමාරට මේගොල්ලන් පණු බෙහෙත් දීම අත්‍යවශ්‍ය කාරණයක්. සත්තුන්ට වයස මාස එකමාරින් පටන් අරන් ඊට පස්සේ අහපව මාස එකමාරකින් ඒ වගේ බිත්තර දාන අවදී මේ සතාගේ බිත්තර අවසන් වෙනකම් ඒ විදිහට මාස එකමාරට පණු බෙහෙත් දෙන්න ඕන. ඒ වගේම තමයි ප්‍රතිශක්තිකරණ එන්නත් ලබා දීම. ඒකෙදි විශේෂයෙන් ගම්බෝරු එන්නත, අපි කියන ඉන්ෆෙක්ෂස් බ්‍රොන්කයිටිස් කියන එන්නත, රැනිකට් කියන එන්නත් තුන, ඒ එන්නත් වර්ග තුනම නිසියාකාරව නිසි කාලයට නිසියාකාරව ලබා දිය යුතු වෙනවා. කුකුලන් කොටා ගන්නේ මොන වගේ හේතු නිසාද? මේ සත්තුන් කොටා ගැනීමට ප්‍රධාන සාධක තුනක් බලපානවා. එකක් තමයි මේ කට්ටියේ තියෙන පෝෂණ ඌනතාවයක්. විශේෂයෙන් ප්‍රෝටීන. ප්‍රෝටීන වල ඌනතාවයක් ආවම සත්තු කොටා ගන්නවා. ඉතින් ගොවි මහතුන්ට බලන්න පුළුවන් තමන්ගේ ගොවි පොළට ගිහලා සත්තු කොටා ගන්නවා. ඒක ඇත්ත. හැබැයි ඒ වගේම බලන්න වටපිටාවේ සත්තුන්ගේ පිහාටු තියනද කියලා. සත්තුන්ගේ කියන්නේ තමන්ගේ ආස්තරනේ. දැන් පිහාටු හැලෙනවනේ. ඒ හැලෙන පිහාටුත් මේ සත්තු කොටන් කනවා. මොකද මේ පෝෂණ ඌනතාවය ලබා ගන්න අර වැටෙන පිහාටුත් කනවා. එතකොට සත්තු කොටා ගන්නවා. ඒ වගේම තමන්ගේ ආස්තරනේ ලිටර් එකේ පිහාටු නැති වෙලා තියෙනවා. මෙන්න මේක හොඳම එකක් තමයි අපිට මේ සත්තුන්ට මොකරි පෝෂණ ඌනතාවයක් තියෙනවා කියලා බලා ගන්න එක. ඉතින් එහෙම තියෙනවා නම් අනිවාර්යෙන් මේ පෝෂණය ලබා දිය යුතු වෙනවා. අනිත් එක තමයි මොකක් හරි තියෙන ආතතියක්. විශේෂයෙන් අපි ගත්තාම එයාට වැඩි ආලෝකයක් හම්බ වෙනවා නම් එයා ඒකට කැමති නැහැ. ඒ වගේම තමයි ඉඩකඩ මදි වීමක් නිසා. ඒ වගේම තමයි අඩු වාතාශ්‍රයක් අන්දා. මෙන්න මේවා නිසා සතු කොටා ගැනීමක් සිද්ධ වෙනවා. අනිත් එක තමයි ගොඩක් අට අර බිත්තර විශාල වීම නිසා යාළගේ අර පොඩි හර්නියා ගතියක් ඇවිල්ලා පිටිපස්සෙන් ජම්බාලි එළියට එනවා. ඒ නිසා සතු උතෙන්ද කොටන්න පටන් ගන්නවා. ඊට පස්සේ සතුක පුරුද්දකට කොටා ගැනීමක් වෙනවා. වෛද්‍යතුමනි, කුකුලන් ඇති කිරීමේදී ඒ සතුන් රෝගී වන අවස්ථාත් තියෙන්න පුළුවන්. මොන වගේ රෝගද කුකුලන් අතර දකින්න ලැබෙන්නේ? ගොවි මහතුන්ගෙන් එන ලොකුම ප්‍රශ්නේ තමයි මේ ගම්බෝරු කියන ලෙඩේ.
මේක සාමාන්‍යයෙන් පටන් ගන්න සති 2කින්. ඒ වගේම ඔක සති 5ක් 6ක් යනකම් තියෙනවා. සති 2 සතුන්ගේ සිට සති 6 දක්වා තමයි ওই ගම්බෝරු ලෙඩේ ව්‍යාප්ත වෙන්නේ. සති 6න් පස්සේ ගොඩක් රට ඒක ගම්බෝරු හැදෙන්නේ නැහැ සතුන්ට. ඒ වගේම සති 2කට කලින් හැදෙන්නේ නැහැ. ඉතින් මේකේ අපිට දකින්න ලගන ප්‍රධාන ලක්ෂණ තමයි සුදු පාට බඩේ ලී යෑම, සතුන් තටු පොරවාගෙන සිටීම. ඒ වගේම තමයි සතුන් 100%ක් 120ක් 25ක සතු මැරෙනවා තමන්ගේ ඉන්න කූඩු වලින්. ඉතින් ඒ වගේ ඉතා කෙටි කාලෙකින් සතු මෙහෙම මැරෙනවා නම් අපිට මේ හිතන්න පුළුවන් මේ තමන්ගේ අපේ ෆාම් එකට මේ හැදිලා තියෙන්නේ ගම්බෝරු කියන ලෙඩේ කියන එක. ඉතින් මේක තවදුරටත් තහවුරු කරගන්න ඕන නම් අදාළ ප්‍රදේශීය පශු වෛද්‍යවරයා හමුණු ඒ වැඩේ කරගන්න පුළුවන්. අනිත් එක තමයි ඉන්ෆෙක්ෂස් බ්‍රොන්කයිටිස් කියලා කියනවා. පෙනහළු ආසාදිත රෝගය. ඉතින් මේකත් බහුලව තියෙනවා. ගොවි මහතුරු මේ පිළිබඳව ලොකු දැනීමක් නැහැ. ඉතින් මේකෙදි රෝග ලක්ෂණ තමයි කැස්ස තියෙනවා, කිවුසුම් යනවා. ඒ වගේම බිත්තර දමන සතුන්ගේ නම් බිත්තර නිෂ්පාදනය 50%කින් විතර අඩු වෙනවා. ඒ වගේම තමයි බිත්තරවල තියෙන පාට වෙනස් වෙනවා. බිත්තරේ ස්වභාවය වෙනස් වෙනවා. කටු කැඩෙනවා බිත්තරවල. ඒ වගේම තමයි අර බිත්තර කට්ටක් නැති අර හමක් වගේ තියෙන බිත්තර හැදෙනවා. ඒ වගේ තමයි මේක පොඩි සතුන්ට හැදෙනවා නම් ගොඩක් වෙලාට සතු මැරෙන්න පුළුවන්. අර ඉස්සෙල්ලා කතා කරා වගේම කිමු යන එක, කැස්ස තියෙන එක අපිට රෝග ලක්ෂණ විදිහට පෙන්වන්න පුළුවන්. ඒ වගේම තමයි රැනිකට් කියන රෝගය. ඊට අමතරව කොක්සිඩියෝසිස් ඒකටත් අදාළ ප්‍රදේශීය පශු වෛද්‍යවරයා හමුුණා නම් ඒකට උත්තරයක් අපිට ලබා ගන්න පුළුවන්. අද අපි කතා කළේ කුකුළු පාලනයට අලුතෙන් පිවිසෙන කෙනෙක් දැනගත යුතු කරුණු පිළිබඳවයි. මේ කරුණු ඔබට කියා දුන්නේ තලවකැලේ රජයේ පශු වෛද්‍ය කාර්යාලයේ පශු වෛද්‍ය නිලධාරී වෛද්‍ය ලහිරු වැලිපිටිය මහතායි. ඔබට මේ ගැන තවත් තොරතුරු අවශ්‍ය නම් ඔබ ප්‍රදේශයේ රජයේ පශු වෛද්‍ය කාර්යාලයෙන් විමසන්න. එසේ නොමැතිනම් අවසානයේ ගෙනෙන අප ලිපිනයෙන් හෝ මේ දුරකථන අංකයට කතා කර විමසන්න. මෙයයි අපේ දුරකථන අංකය 081 388 463 081 388 463. මෙන්න මෙවර තෑගිගෙනන ප්‍රශ්නය. කුකුළු පාලනයට අලුතෙන් පිවිසෙන කෙනෙකු දැනගත යුතු කරුණු දෙකක් නම් කරන්න. කුකුළු පාලනයට අලුතෙන් පිවිසෙන කෙනෙකු දැනගත යුතු කරුණු දෙකක් නම් කරන්න. ඔබේ පිළිතුරු මේ ලිපිනයට යොමු කරන්න. සත්වරාවේ ගුවන්විදුලි වැඩසටහන තැපැල්පිටිය 13 පේරාදෙණිය. සත්වරාවේ ගුවන්විදුලි වැඩසටහන තැපැල්පිටිය 13 පේරාදෙණිය. අදත් සත්වරාවය තුලින් රැඳී සිටීමට තිබූ කාලය මින්නිමාවට පත්වෙනවා. යලිත් අපි ඔබ මුණ ගැහෙන්නේ ලබන සිකුරාදා. සත්වරාවේ පිටපත හා සම්බන්ධීකරණය සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ විජේසූරිය වැලිකම්පල. ශ්‍රේෂ්ඨ පටිගත කිරීම ඉන්දුනිල් සමරකෝන්. තාක්ෂණික දායකත්වය අචලා ගුණසේකර. ඔබට කතා කළ මම ප්‍රියන්තනී කමගේ හම්පත්. සත්වරාවය සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමක්.